සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ යහන් නාටිකල YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ගණිත කෙටි ක්‍රමයක්. ඕනෑම සංඛ්‍යාවක් 99න් ගුණ කරලා උත්තරේ ගන්න. මේක හිතෙන් ගන්න විදිහ තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. අපි කෙලින්ම වීඩියෝ එකට යමු. මම උදාහරණයක් විදිහට ගන්නම්. අපි ගන්නවා 61. අපිට මේ 61 ගුණ කරන්න ඕනේ 99. හරිනේ. දැන් අපිට ඕනෑම සංඛ්‍යාවක් මේ විදිහට 99න් ගුණ කරන්න පුළුවන්. අපි කරන්නේ මෙච්චරයි. මේ 99 ඇරෙන්න තියෙන ඉතුරු සංඛ්‍යාව දැන් අපි 99 න් ගුණ කරන්නේ. එහෙනම් 99 ඇරෙන්න අනිත් සංඛ්‍යාවෙන් එකක් අඩු කරනවා. 61 එකක් අඩු කරාම 60යි. ඊට පස්සේ අපි කරන්නේ ඒ ආපු උත්තරෙන් 99න් ඒ ආපු උත්තරේ අඩු කරනවා. 99න් 60ක් අඩු කරනවා. 99න් 60ක් අඩු කරොත් 39යි. එහෙනම් මෙහෙම තමයි අපිට උත්තරේ එන්නේ. 61 99න් වැඩි කරොත් 6039යි. අපිට ඕක පුරුදු වුණොත් ලේසියෙන්ම හිතින් ගන්න පුළුවන්. අපි තව එකක් බලමු. මම ගන්නම් මෙහෙම. මට 42 ගුණ කරන්න ඕනේ 99. අපි ඉස්සෙල්ලාම මොකද කරන්නේ? ඉස්සෙල්ලාම මේ 42න් අපි එකක් අඩු කරනවා. 41යි. දැන් මොකද කරන්නේ? මේ ආපු 41 අපි 99න් අඩු කරනවා. 99න් 41ක් අඩු කරොත් එහෙම 58යි නේද? 58ක් එනවා. අපිට ඔය විදිහට ඕනෑම සංඛ්‍යාවක් 99 මේක හිතෙන් හදලා අපිට ගන්න පුළුවන් තප්පර දෙක තුනකින් අපිට ඔය විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අද වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න, මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉස්සරහට මේ වගේ තවත් වීඩියෝ රැසකින් අපි හමු වෙමු. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්..